මම හය වසරට ආපු අලුතම තුන්වෙනි වාරේ ආපු අලුත වෙලා තුන්වෙනි වාරේ වෙද්දී අයියා කෙනෙක් හිටියා ඉඳුවර කියලා. එයා ඉඳුවර අයියේ පොඩ්ඩක් අහගන්න. ඉඳුවරව මෙන්ෂන් කරන් යන්න හැමෝම. ඉස්කෝලේ ඇරෙද්දි පොලිමේ එනවනේ. පොලිමේ එද්දි කිව්වා මේ බොරුවට මට ඉන්නලු එයාගේ කෙල්ල වගේ මේ එයාගේ යාළුවන්ට කියන්න ඕනේ කියලා. ඉතින් මං කිව්වා නිකන් ඔය යාළුකමට නේ මේ ලව් එකට නෙමේ මේ ආ කමක් නෑ කියලා ඉතින් හිනා වෙලා කරලා හිටියා. යාළුවෝ නෑ. යාළුවෝ විදියට හිටින්නෙත් නෑ. මේ එහෙම ගියාට පස්සේ අන්තිමේදී හත වසරේ පළවෙනි වාරේ මම කැමැත්ත හත වසරේ පළවෙනි වාරේ? හත වසරේ? ඇහුවා. මං කිව්වා බෑ යාළුවෙක් විදියට ඉන්නම් කැමති නෑ. ඉස්සෙල්ලා මේ වීඩියෝ එකේ දාලා තිබ්බ කොමන්ට්ස් එකක් මේ නම්බරේ දෙන්න බෑනේ කියලා. ඈ කැමති කියලා දාලා තිබ්බා. ඒව බෑ. හොඳේ ඒව බෑ. ඒව බෑ. මේ නම්බරේ ඉල්ලන්න එපා. ඒව බෑ. ඉස්කෝලේ විතරයි පුළුවන්. කිළියේ.